ආයිබෝවන් සුබ දවසක් රුවන් බ්‍රෝ YouTube channel එකේ වීඩියෝ නරඹන සියලුම යාළුවන්ට. ඉතින් ඔන්න තවත් හොඳ සයිට් එකක් අරන් ආවා. withdrawal දෙනවා withdrawal proof සහිතයි. ඉතින් මේක තමයි සයිට් එකේ ඉන්ටර්ෆේස් එක. ලොකු දේවල් ටිකක් කරන්න නැහැ. ඉතින් හැබැයි මේකට නම් ඕගොල්ලන්ට පොඩි ඉන්වෙස්ට් එකක් කරන්න වෙනවා. ඒක කියන්න ඕන අනිවාර්යයෙන්ම. ඉතින් මමත් ඉන්වෙස්ට් එකක් කරා withdrawal හම්බ වෙනවා. ඉතින් හොඳටම ගෙවීම් කරනවා. withdrawal සාක්ෂි තියෙනවා. වීඩියෝ එකේ ඉදිරියට ඔයාලට ඒවා බලන්න පුළුවන්. ඉතින් මේකේ පොඩි වැඩ ටිකක් කරන්න තියෙන්නේ. අපිට මේකේ මිනිමම් withdrawal එක ඩොලර් එකෙන් ගන්න පුළුවන්. withdrawal එක දාලා විනාඩි 5ක් 10ක් යනකොට withdrawal එක එනවා. binance එකටම ගන්න පුළුවන්. ඉතින් මේකේ කරන්න තියෙන්නේ ඔයාලට මෙතන ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. ඊට පස්සේ පාස්වර්ඩ් එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ කන්ෆර්ම් පාස්වර්ඩ් එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ කෝඩ් එක මෙතන තියෙන කෝඩ් එක මෙන්න මෙහෙම ගහන්න. ගහලා සබ්මිට් දෙන්න යාළුවනේ. සබ්මිට් දුන්නාම account එක රෙජිස්ටර් වුණා නම් රෙජිස්ටර් සක්සස් කියලා වැටෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම එනවා. ඔව් යාළුවනේ. account එකට සක්සස් වුණාම මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ මෙතෙන්ට ඔයාලා ගහපු username එක ඊට පස්සේ මෙතෙන්ට password එක මෙන්න මේ code එක දෙන්න මෙතෙන්ට දීලා log වෙන්නයි තියෙන්නේ මේ account එකට. හරි යාළුවනේ account එකට log වුණාම මෙන්න මේ වගේ interface එකක් තමයි එන්නේ. ඔයාලගේ මෙතන 0 පෙන්නයි. මේක මම ඔයාලට පෙන්නන්න ඕන හින්දා හදාගත්ත account එකක්. ඉතින් මේකේ අපිට free chance හම්බ වෙනවා 3යි chance 5ක් හම්බ වෙනවා. 5 හම්බෙන්නේ කොහොමද කියලා මම කියන්නම්. දැනට ඔයාලා account එකට register වුණාම chance 3ක් හම්බ වෙනවා. මෙන්න මේ lucky කියන එක click කරගන්න ඕන්. එතකොට මෙන්න මේ වගේ interface එකක් එනවා. මෙන්න මේ විදිහට wheel එක කරකවන්න. ඉතින් chance 3ක් තියෙනවා කියලා මෙතන පෙන්නනවා. ඉතින් එහෙනම් අපි මේ go කියන එක click කරලා කරකවමු lucky spin. ඔන්න යාළුවනේ මට පළවෙනි click එකෙන් ඩොලර් 2ක් හම්බුණා. ඊට පස්සේ 2 කරකවමු. ඔව් යාළුවනේ දෙවෙනි එකට ඩොලර් 1ක් හම්බුණා. තුන්වෙනි එක කරකවමු. හරි යාළුවනේ. ඔන්න එතකොට මට ඩොලර් 10ක chance එකක් කැරකුණා. ඉතින් අපි lucky spin 3 කරකවලා අවසానයි යාළුවනේ. ඊට පස්සේ ඔන්න අපි යමු මේ මෙතනින් මෙන්න මේ home එක ඔබලා ඔළුව තියෙන මිනිස්සයාගේ ඔළුව තියෙන එක ඔබවාම යනවා අපේ account එකට. දැන් ඔන්න මට ඔක්කොම 13ක් හම්බ වෙලා තියෙනවා ඩොලර්. ඉතින් දැන් කියන්න තියෙන යාළුවනේ විශේෂම දේවල් තමයි ඕගොල්ලන්ට තව chance දෙකක් දෙන්නවා කිව්වනේ මම. අන්න ඒ chance දෙක ගන්න යාළුවනේ මෙන්න මේ share link. මේ share link කියන එක ඔබලා ඔයාලට මෙන්න මේ කෝඩ් එක කොපි කරගන්න පුළුවන්. කෝඩ් එක කොපි කරගෙන ඔයාලගේ යාළුවන්ට යවන්න. නැත්නම් ඔයාලට ඩිවයිස් දෙකක් තුනක් තියෙනවා නම් මේ link එකෙන් ඔයාලටම බොරු නම් දෙකක් දීලා account එකක් හදාගන්න පුළුවන් යාළුවනේ. ඉතින් එහෙම account දෙකක් හදුවාම තව chance දෙකක් හම්බ වෙනවා මෙතෙන්ට lucky spin. ඒ chance දෙකත් කැරකුවාම ඔයාලට මෙතන සමහරවිට මේක 15ක් වෙන්නත් පුළුවන් 25ක් වෙන්නත් පුළුවන් 20ක් වෙන්නත් පුළුවන් USDT ප්‍රමාණය. ඉතින් ඊට පස්සේ යාළුවනේ මේකේ withdrawal එකක් ගන්න නම් අපි අනිවාර්යෙන් withdrawal කියන තැනට ගියාම අපි transaction password එකක් දාගන්න ඕනේ. ඒක transaction password එකක් දීලා ඒ දෙක create කරගන්න ඕන අනිවාර්යෙන් ඔයාලා. ඉතින් withdrawal එකක් ගන්න නම් යාළුවනේ අනිවාර්යෙන්ම මේකේ package එක update කර යුතුමයි. level 1 package එක. අපි transaction password එකක් මේකට දෙන්න ඕනේ ගියාම. ඉතින් level එක up කළ යුතුමයි යාළුවනේ. ඒක up කරන හැටි මම කියන්නම්. ඉතින් මේන් තියෙනවා අනිවාර්යෙන් ඩොලර් 30ක balance එකක් මේක මේ package එක අපිට ගන්න තියෙන්න ඕන මේ VIP 1 කියන එක. VIP 1 එක ගත්තාම යාළුවනේ ඔයගොල්ලන්ට දවසට ඩොලර් 2ක මේකේ ටාස්ක් එක හම්බ වෙනවා. මේක ක්ලික් කරාම මේ බටන් එක ක්ලික් කරාම ඔයාලට ටාස්ක් ටිකක් එනවා. ඒ ටාස්ක් ටික කම්ප්ලීට් කරන්න තමයි තියෙන්නේ. දවසට අනිවාර්යෙන් ඩොලර් 2 ගානේ withdrawal කරගන්න අනිවාර්යෙන්ම පුළුවන් යාළුවනේ. ඉතින් ඔයාලට මෙතන 13යි අපි කියමු 15ක් කියලා
එහෙම වුණොත් තව USDT 15ක් තමයි දාගන්න ඕනේ. ඉතින් මේ 15 දාලා මේ පැකේජ් එක අප්ඩේට් කළ යුතුමයි withdrawal එකක් ගන්න. ඉතින් මේක ඇත්තටම හොඳ සයිට් එකක්. අනිවාර්යෙන් withdrawal එනවා. මමත් මේ වෙනකොට withdrawal 3ක් කරන් තිනවා. ඒවා මම පෙන්නන්න තව ටිකකින්. ඉතින් මෙන්න මේ මෙතන recharge කියන බටන් එක copy කරගෙන මේ මෙතන මේ ඇඩ්‍රස් එක මෙන්න මේ T අකුරෙන් පටන් ගන්න TRC20 ඇඩ්‍රස් එක අරගෙන ඔයාලගේ ඉතුරු බැලන්ස් එක තමයි මේකට දාගත යුතු. ඉතින් මේක දාගත්තාම ඔයාලට තව chance ගොඩක් හම්බෙනවා. ඉතින් level 1 එක up කරගත්තාම VIP 1 එක up කරගත්තාම මේ මෙතන lucky spin අපිට free එකේ දෙන්නේ 5යි. ඔක්කොම යාළුවෝ ඇඩ් කරගත්තත් ඔයාලට unlimited free spin කරකවන්න පුළුවන්. යාළුවෝ ලක්ෂයක් හැදුනත් ලක්ෂයක් හම්බෙනවා chance. ඉතින් මේක තමයි මෙතන කියලා තියෙන්නේ. ඉතින් ඒකත් කරකවලා දවසට ගාණක් හොයාගන්න පුළුවන් ලොකු ගාණක්. මේ 10 ඉඳලා USDT 99 දක්වා තියෙනවා බිඳුවේ ඉඳලා. ඉතින් ඔයාලට ඒ ගාණක් කරකව ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මම පෙන්නන්නම් ඉදිරියට මේකේ වැඩ වෙන්නේ කොහොමද කියලා මගේ real account එකට ගිහිල්ලා ඉන්න. ඉතින් මම ඒක පෙන්නන්නම්. ඔව් යාළුවනේ මෙන්න මම VIP 1 එක අරන් තිනවා යාළුවනේ. ඕන් තියෙන ඩොලර් 30ක් ඩිපොසිට් කරලා. ඉතින් මේක ගත්තාම මෙතන මගේ බැලන්ස් එකට ගියාම මගේ යූසර් එකට ගියාම ඕම් මගේ 30 පෙන්නනවා. 30යි සත එකක් තියෙනවා. මොකද මම අද withdrawal එක අරගත්තා. ඉතින් මේකේ කරන්න තියෙන යාළුවනේ VIP 1 එක අරගත්තාම ඔයාලට දවසට අනිවාර්යෙන් daily income එක ඩොලර් 2ක් හම්බ වෙනවා කියනවා මේගොල්ලෝ. මාසයකට තමයි අපිට පැකේජ් එක දෙන්නේ. මාසෙකට 60ක් අපිට අරගන්න පුළුවන්. අපි දාන 10 හෝ 15ට. ඉතින් මෙන්න තියෙනවා යාළුවනේ අර ඔයාලා පැකේජ් එක ගත්තාම මෙන්න මේක දවසට අපිට පුළුවන් මෙතනින් දවසට ඩොලර් 2ක් හොයන්න. මෙතන ක්ලික් කරගෙන ගියාම ඕන් ওই විදිහට තමයි ඉන්ටර්ෆේස් එක ලෝඩ් වෙන්නේ. ඉතින් මේ මම අද කම්ප්ලීට් කරලා තිනවා. මම 2.06ක් අද ටාස්ක් කම්ප්ලීට් කරලා තිනවා ටාස්ක් 10. ඉතින් මට ඊයේ ගත්ත ඉන්කම් එක තමයි මේ පෙන්නන්නේ 4.17. ඉතින් මෙතනින් ඔයාලට කරන්න තියෙන්නේ level 1 එක අරගත්තොත් මෙන්න මේ automatic order grabbing කියන එක ඔබන්න ඕනේ. ඔබලා මෙහෙම ඔබලා ගියාම මගේ අද දවසේ ලිමිට් එක පැනලා තියෙන නිසා එන්නේ නැහැ. number of කියන්නේ daily limit එක පැනලා තියෙන. ඔතන එනවා එකක් ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඒකේ submit දෙන්න පමණයි. මම අර පෙර කරපු අර තමාල් කියන සයිට් එකේ ඒකේ submit කරන ක්‍රමයම තමයි මේකෙත් තියෙන්නේ. ඉතින් මේකේ submit දෙන්න තියෙන මේකේ 10යි හම්බෙන්නේ. 10ට ඩොලර් 2ක් හම්බෙනවා. ඩොලර් 2කට වඩා පොඩි ගාණක් හම්බෙනවා. ඉතින් ඒක තමයි කරන්න තියෙන්නේ යාළුවනේ. එතකොට withdrawal එකට යන්න තියෙන්නේ. withdrawal එකට ගියාම මෙතන අනිවාර්යෙන් ඩොලර් 1කට වඩා වැඩි වෙන්න ඕනේ. ඔයාලගේ ඇඩ්‍රස් එක බයින්ඩ් කරගන්න ඕනේ මේකට අනිවාර්යෙන්. ඒ ටික කරගන්නේ කොහොමද කියලා මම කියන්නම්. යූසර් එකට ගියාම ඉතින් යාළුවනේ ඕගොල්ලෝ අලුතෙන්ම රෙජිස්ටර් වෙච්ච කෙනෙක් නම් මම ඉස්සෙල්ලා withdrawal එකේ බුවාම ආවා අපේ password එකක් දෙන්න transaction password එකක්. ඊට පස්සේ ආයෙ withdrawal create කරලා බුවාම ඔයාලට එනවා මෙන්න මේ විදිහට ඔයාලගේ නම ගහන්න. ඊට පස්සේ ඔයාලගේ වැඩ කරන ඊමේල් එක දාන්න. ඊට පස්සේ අනිවාර්යෙන් ඕගොල්ලන්ගේ හොඳ කියන්නේ ඔයාලගේ binance එකේ හරි binance එකේ තමයි මම නම් දුන්නේ. මෙතෙන්ට USDT address එකක් enter කරගන්න. ඉතින් ඒ ටික enter කරලා confirm දෙන්න. ඊට පස්සේ තමයි යාළුවනේ මේ විදියට withdrawal එන්නේ. ඉතින් මේ විදියට withdrawal මේ interface එක ආවහම මෙතන ඔයාලගේ 30න් වැඩිපුර ගන්න ඔටෝම මෙතෙන්ට add වෙයි. එහෙම නැත්නම් ඇඩ් කරගන්න. ඊට පස්සේ මෙතන ඔයාලගේ transaction password එක දුන්නාම confirm දුන්නාම විනාඩි ගානකින් withdrawal එක ඔයාලගේ binance account එකටම එයි. දැන් මම ඒක පෙන්වන්න යන්නේ ඔයාලට. එතකොට තව කියන්න ඕනේ මේ මෙතන save කියන එක ක්ලික් කරාම මේ කට්ටිය දානවා withdrawal ගත්ත අය. මේ අද ගත්ත එක්කෙනෙක් මේ 11යි 14 අප්ඩේට් කරලා තින්නේ. මේන් බලන්න ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන 11යි 14 USDT 5.57ක් කරන් තියෙනවා. ඊට පස්සේ 11යි 13 14ක් 39ක් කරන් තියෙනවා. ඊට පස්සේ 11යි 10 4.54ක් කරන් තියෙනවා. 11යි 9 5ක් කරන් 5යි 70යි. ඊට පස්සේ 11යි 8 3යි 24යි. ඔන්න ඔය වගේ අරන් තියෙනවා කට්ටිය withdrawal. ඉතින් මම එතකොට දැන් පෙන්නන්නම් මගේ withdrawal record ටික මෙන්න තියෙනවා. ඔන්න තියෙනවා මගේ withdrawal record ටික යාළුවනේ. 11යි 12 වෙනිදා මම අරන් තියෙනවා 2.66ක්. සමාවෙන් මේ උඩ තියෙන complete වෙලා. ඊට පස්සේ
11යි 13 මම අරන් තිනවා 2.76ක්. ඊට පස්සේ 11යි 14 මම අරන් තිනවා 2.10ක්. ඉතින් ඔය වගේ withdrawal මට complete වෙලා ඇවිත් තියෙනවා. ඉතින් ඒක සාක්ෂි සහිතයි. ඉතින් මම යනවා දැන් මගේ binance account එකට. binance account එකට ගිහිල්ලා මම පෙන්නන්නම් ඊට පස්සේ මේක ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේන් ආපු පළවෙනි දවසේ ආපු 11යි 12 වෙනිදා ආපු 2.766 ඊට පස්සේ 13 වෙනිදා ආපු 2.776 ඊට පස්සේ මේ 13 වෙනිදා තමයි රෑ ඇවිත් ඉන්නේ ඒකේ 14 වැටලා තිබ්බට 2.71 ඉතින් මේ ටික තමයි ඔය පෙන්නන්නේ මේ ටික තමයි ඔය පෙන්නගෙන ගියේ ඉතින් ඔය ටික තමයි ආපු මගේ withdrawal ඉතින් යාළුවනේ මේකේ පුළුවන් නම් ඔයාලට මම බල කරන්නේ නැහැ මොකද අවදානමක් අරගෙන ඔයාලගේ මුදල් ඔයාලගේ අවදානම සතුයි ඉතින් ඒ අවදානම මමත් අරගෙන තමයි දාලා තින්නේ ඔයගලන්ටත් පුළුවන් ඉතින් කැමති නම් මේකේ අර ඉතුරු ප්‍රමාණය ඩිපොසිට් කරලා ගාණක් earn කරගන්න ඉතින් කැමති අය මේක කරන්න කරලා withdraw එකක් ගන්න මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මගේ Telegram channel එකේ link එකත් description එකේ තියෙනවා මේකේ register link එකත් පල්ලෙහෙන් දාලා තියෙනවා ඉතින් ඔයාලට පුළුවන් register වෙලා වැඩ කරන්න ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ඉල්ලීමක් කරනවා ඒ වගේම comment කරන්න වීඩියෝ වලට like කරන්න bell icon එක click කරලා තියාගන්න අලුතෙන් එන වීඩියෝ ඔක්කොම notification එකක් මාර්ගයෙන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් ඉතින් එහෙනම් සියලුම දෙනාට සුබ දවසක් ගිහිල්ලා එන්න නැවතත් අලුත් වීඩියෝ එකකින්